Hi all, welcome to our YouTube channel and also subscribe us to see us again. So අද මං හදන්න යන්නේ මේ රසමලස chicken biryani එක. So ඒකට මොනවද ඕනේ කියලා බලමු. කරන්නේ no biryani mix. ගම් මිරිසට කලාබු නැටි වගේ දේවලුත්. So මං අරන් තියෙන්නේ Taj Mahal basmati rice එක and chicken. garnish එකට මම වියලි මිදි අරන් තියෙනවා. pineapple අරන් තියෙනවා. ලූණු කලි මිරිස් රම්පේ කරපිංච ඒ වගේ දේවලුත් කපා ගන්න ඕනේ. මිරිසුත් කපාගෙන තියා ගන්න ඕනේ. සුදු ලූණු ඉඟුරු පොඩි කරලා ගත්තා නම් හොඳයි. තව මං තක්කලි සෝසුත් මේකට ගන්නවා. ඊට බාස්මති රයිස් නැත්තම් කීරි සම්බා වගේ දෙයක් වුණත් යූස් කරන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වුණාට බාස්මති වලින් බිරියානි හැදුවම ගොඩක් රස නිසා මම ඉතින් බාස්මති තමයි අරගෙන තියෙන්නේ. සෝ පළවෙනියටම බිරියානි හදන තාච්චි රිපෙන් තියාගෙන තෙල් දා ගන්න ඕනේ. මම ගොඩක් දාගන්න ගිතෙල් තියනොත් ගොඩක් හොඳයි. මට ගිතෙල් නැති නිසා මම තෙල් දාලා බටර් ඇඩ් කරනවා. එතකොට ඒක ඉතින් ගිතෙල් වගේ තමයි. ඔයගොල්ලන්ට ගිතෙල් තියනනම් මේ වෙලාවේ ගිතෙල් විතරක් යූස් කරන්න. ඒක ගොඩාක් රසයි එතකොට තෙල් එකට බටර් දැම්මම අර පොඩි කහ පාටක් ඇවිල්ලා ওই විදිහට තියෙනවා. ඒ ටික ඔක්කොම හොඳට ඒ විදිහට කහ පාට වුණාට පස්සේ අර පිරිසට කලාබු නැටි ඒ ටික ඇඩ් කරගන්න. ඒ ටිකත් බැදෙන්න දීලා ඊට පස්සේ අපි ඇඩ් කරන්න ඕනේ ලූණු ටික දාලා ඔක්කොම ටික දාලා ඒ ටික හොඳට බැදෙන්න දෙන්න. ටිකක් රත්තරන් පාට වගේ වෙනකම් ඒ ටික හොඳට බැද ගන්න. අපි බිරියානි එක හැදුවට පස්සේ ලූණු එහෙම පේන්නේ නැතුව යනවා. ඒ වුණාට ටිකක් බැදෙන්න තිබ්බනම් හොඳයි. හොඳට ඒ ටික මුලින්ම බැදෙන්න දෙන්න. ඔය විදිහට බැදීගෙන එනකොටම සුදු ලූණු ටිකත් දානවා. ඒකට සුදු ලූණු ඉඟුරු දෙකම පොඩි කරලා ගත්තා නම් හොඳයි. මට වෙලා තිබුණේ ඒක නිසා මම කපලා ගත්තා. පොඩි කරලා ගත්තොත් ගොඩක් හොඳයි. ඊට පස්සේ මේ වගේ වෙනකොට අපි අර කපාගෙන තිබ්බනේ මිරිස් ටික. ඒ මිරිස් ටිකත් මේකටම ඇඩ් කරගන්න. ඇඩ් කරලා ඒ ටිකත් බැදෙන්න දෙනකොට අපි තක්කාලි ටිකත් ඇඩ් කරගන්න ඕනේ. තක්කාලි ටික පොඩ්ඩක් අර දිය ගතියට එනකන් ඔය තක්කාලි ඔහොම දාලා ඔය පොඩ්ඩක් තලන්න. එතකොට පොඩි දිය ගතියකට ඇවිල්ලා තෙල් එකත් පොඩි රතු පාටකට වගේ වෙනකන් එනවා. එතකොට තමයි හොඳ. මේ විදිහට හොඳට මික්ස් කරගන්න ඔක්කොම ටික. ඊට පස්සේ ඒ ටික හොඳට අර කිව්වා වගේ බැදෙන්න දෙන්න. ඊට පස්සේ ওই විදිහට පේනකොට අපි රම්පේ ටික ඒ වගේම අපිට කරපිංච තියෙනවා නම් කරපිංචත් මේකට ඇඩ් කරගන්න. ඔක්කොම මේකට ඇඩ් කරලා ඒ ටිකත් හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ තක්කාලි සෝස් ටිකක් දාන්න. ඒක ඕනම නැහැ. බට් මම තක්කාලි සෝස් දානවා. මොකද තක්කාලි ටික හොඳටම දිය වෙන්නේ නැහැ හැම වෙලේම. තක්කාලි සෝස් තියෙනවා නම් ටිකක් ඇඩ් කරගන්න. අන්න එතකොට මේ වගේ ලස්සන පාටකට අපේ මිශ්‍රණය එනවා. ටිකක් තද රතු වගේ. එතකොට තමයි අපි චිකන් ටික ඇඩ් කරන්න ඕන. ටිකක් ලොකු සයිස් එකට කපලා චිකන් ටික ඔක්කොම ඇඩ් කරලා ඒ ටික හොඳට මික්ස් කරගන්න. මේ විදිහට අපේ ග්‍රේවි එකේ ග්‍රේවි එක මීට වඩා තියන්න ඕන. ඔයා දාන රයිස් ප්‍රමාණය මීට වඩා වැඩි නම්. මං යූස් කරන හාල් ප්‍රමාණයට මේ ටික ඇති. මේ ටික හොඳට මික්ස් කරගෙන ඊට පස්සේ අපේ බිරියානි මික්ස් එක අපි මේකට ඇඩ් කරගන්න ඕනේ. මං ලොකු ප්‍රමාණයක් බලන්නේ තේ හැඳි 2-3ක් වගේ මේකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඒකට අපි ලුණු අපි අර දාන්න ඕන හැමදේම මේකට ඇඩ් කරගන්න. තව රස අනුව මිරිස් ගම් මිරිස් ටිකක් නම් අපි අන්තිමට දාන එක තමයි ගොඩක් හොඳ. ඒ දේවල් ඔක්කොම හොඳට ඇඩ් කරලා හොඳට මික්ස් කරගන්න. ඕගොල්ලෝ ගාව ගෙදර හදපු තුන පහ තියෙනවා ඒවත් ඇඩ් කරගන්න. කිසිම අවුලක් වෙන්නේ නැහැ. චුට්ටක් ඇඩ් කරගන්න. ඊට පස්සේ චිකන් ටික තැම්බෙන්න ඕනේනේ. ඒක නිසා ඒක අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා තියන්න. මම මේ වෙලාවටත් පොඩි කරපිංච ටිකක් එකතු කරලා තිනවා. මොකද මට ඉස්සෙල්ලා කරපිංච දාන්න බැරි වෙච්ච නිසා. මෙන්න මේ වගේ හොඳට උතුරනකොට චිකන් ටික හොඳට තැම්බිලා නම් අපිට රයිස් ටික අපි එකතු කරගන්න පුළුවන්. හාල් ටික හොඳට දෙතුන් පාරක් හොදලා ඒ ටික එකතු කරන්න. සම්බා කීරි සම්බා වුණත් කමන්නේ. බාස්මති තියනවා නම් ගොඩක් හොඳයි. මේ වෙලාවේදී ඔයාට ඕන නම් චිකන් ටික එළියට ගන්න පුළුවන්. චිකන් ටික තැම්බිච්ච වතුරෙන් රයිස් ටික තැම්බෙන්න දීලා චිකන් ටික එළියට අරගෙන අපිට ඒකෙන් ඩෙවල් එකක් වගේ හදා ගන්න උනත් පුළුවන්. ඒ වුණාට මං අද කරන්නේ ඒ චිකන් ටිකත් එක්කම බිරියානි එක හදාගන්න එක. මං ඒව වෙනම බෙදලා ගන්න නැහැ. ඒකෙම තියලා තමයි මං හදන්නේ.
එකත් හොඳට ওই විදිහට මික්ස් කරලා අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා මම මේ බාස්මති වලට දානවට වඩා ප්‍රමාණයක් කීරි සම්බ ගත්තොත් ඕන වෙයි. ඒක නිසා ඒ ප්‍රමාණයටම වතුර දාගන්න. ඊට පස්සේ ලම්පේ ගල්පිංචයි දාලා අපි ඕක හැදෙනකම්ම හොඳට ගොඩක් වෙලා තියන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට සුවඳට අපේ බිරියානි එක තියෙනවා. ඊට පස්සේ මම ගානිෂ් එකට මිදි ඊට පස්සේ අන්නාසි ඒව පොඩියට කපාගෙන මම මේකට මික්ස් කරලා ටිකක් තියෙනවා. මොකද ඒ ටිකත් එතකොට ටිකක් මේකේ තැම්බෙනවනේ. මේක හැඳි ගන්නකොට ගොඩාක් හැඳි ගන්න එපා. මොකද බාස්මති අපි ඔහොම හදනකොට කැඩෙන්න බලනවා. අර දිගට නැතුව. ඒක නිසා ටිකක් හිමීට ඒක ටිකක් හැඳි ගාලා ඒ ටිකත් මික්ස් කරලා ඒක තව හොඳට හැදෙනකම් ආයෙත් වහලම තියන්න. මේ විදිහට උණුවට තිබිද්දිම අපි ඕවා ඇඩ් කරාම ඒවත් තව ටිකක් කුක් වෙලා රසට එනවා. මේ වෙලාවේදී කැෂු නට්ස් එහෙමත් එකතු කරගන්න පුළුවන් නම් හොඳයි. මෙදා මං ගාව මේවා තිබ්බේ නැති නිසා මං යූස් කළේ නැහැ. ඊට පස්සේ මේ තියෙනවල රයිතා එක හදන්න ඕනේ දේවල්. ලුණු, අන්නාසි ඒ දෙක තමයි. මයොනීස් and curd. ඒ ටික තමයි අපිට ඕනේ අපේ රයිතා එක හදාගන්න. අන්නාසි ලුණුයි ටිකක් ලොකු බෝල් එකකට එකතු කරගන්න. අපිට ඒක හැඳි ගන්න මික්ස් කරගන්න පුළුවන් විදිහේ බෝල් එකකට ඒ ටික හොඳට දාලා ඒක කපා ගන්න විදිහ ඕගොල්ලන් කැමති විදිහකට කරන්න. දිග අතට කොටු ඕන විදිහකට කපා ගන්න පුළුවන්. නැත්නම් චූටියට කපාගෙනවත් මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ලුණුයි ගම්මිරිසු එකතු කරලා හොඳට මිශ්‍ර කරන්න. මොකද කර්ඩ් දැම්මට පස්සේ මිශ්‍ර කරන්න ගත්තොත් එක තැනක විතරක් ඒවා තියෙන්න පුළුවන්. ඒක නිසා ලුණුයි ගම්මිරිසු දාලා හොඳට මික්ස් කරලා ඊට පස්සේ මම දා ගන්නවා කර්ඩ් and mayonnaise උත් මම මේකට ඇඩ් කරගන්න. එතකොට පොඩි අර තව රහක් වෙන නිසා ඒ ටිකත් හොඳට ඇඩ් කරගෙන හොඳට මික්ස් කරන්න. මික්ස් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනකොට ආට හිතුනොත් තව කර්ඩ් ඇඩ් වුණා නම් හොඳයි කියලා. මොකද රයිතා එකේ ගොඩක් කර්ඩ් තියෙනවනේ. ඒක නිසා තව ටිකක් මම නම් ඇඩ් කළා. ඒ විදිහට බලලා තමන්ගේ රස අනුව තමන් ආස විදිහට රයිතා එක හදාගන්න. තව ඕනනම් දාලා නැත්තම් දාන්න නැතුව මේ විදිහට රසයට හදාගන්න පුළුවන්. ෆයිනලි මේ තියෙන්නේ රයිතා එක. ඔන්න රයිතා එකක් දැන් හදලා ඉවරයි. බිරියානි මීල් එකේ තව මොකක් හරි ක්‍රිස්පිනස් එක මොකක් හරි තියෙන්න ඕනේ. ඒක නිසා මම මල් පවඩම් ටිකකුත් බැද ගන්නවා. මේ විදිහට මල් පවඩම් ටිකකුත් බැදගත්තට පස්සේ ඔන්න අපේ මීල් එක රෙඩි. ඉතින් බිරියානි ඊට පස්සේ අපි දාගන්න ඕනේ අපේ රයිතා එක. ඊට පස්සේ මල් පවඩම්ත් තියෙනවා. ඒ ටික හොඳට හදාගෙන ඊට පස්සේ අපිට උණුවෙන්ම මේක සර්ව් කරන්න තමයි තියෙන්නේ. සෝ රයිතා ඕගොල්ලෝ කැමති ප්‍රමාණයකට දාගෙන උණුවෙන්ම කන්න. එතකොට ගොඩාක් රහයි. බිරියානි කොහොමද ඉතින් උණුවෙන් කනකොට ගොඩාක් රසයිනේ. ඉතින් මල් පපඩනුත් දාගෙන අපිට මේකට අපි කැමති දේවල් තව දාගන්න පුළුවන්. ඒ වුණාට මම්මගේ අද බිරියානි මීල් එකට ගත්තේ ජාති දෙක තමයි. So that's it for today and thank you for watching.